මට කණ එකක්කුමක් තියෙනවා. එයා ටීචර් කෙනෙක්, එයා ඉංජිනියර් කෙනෙක්. මට විතරයක් බෙදලා දෙන්න කන්න. ඔන්න වගේ දේවල් වල ඉංග්‍රීසියෙන් කියන්න දැනගෙන හිටියද? දන්නවත් ඇති, දන්න ඈත් ඇති නැති කෙනෙක්ට ඉගෙන ගන්න තමයි මේ පාඩම ගෙනල්ලා තියෙන්නේ. හොඳට ඉවර වෙනකම් බලන්න මොකද්ද මේ තියෙන වචන වාක්‍ය කියලා අඳුර ගන්න පුළුවන්ද කියලා ඔයාලට ඉංග්‍රීසියෙන් කියන්න. එයා ඉංජිනේරුවෙක්. he is an engineer. ඔහු ඉංජිනේර කෙනෙක්. he is an engineer. ඉංජිනේර කෙනෙක් කියන ලේසි නෑ, හොඳට ඉගෙන ගන්න ඕන. he is an engineer. ඔහු ඉංජිනේර කෙනෙක්. එතකොට තව කියන්න ඕන නම් ඔයාට ඔහු ගුරුවරයෙක් කියලා he is a teacher. he is a teacher. නොදන්න මයට මම මේ කියන්නේ he is a teacher. එතකොට යා අපි කියමු ඔහු ළමයි කියලා he is a child. he is a child. ඔහු පිරිමි ළමයෙක්. he is a boy. he is a boy. ගෑනු ළමයෙක්. she is a girl. she is a girl. එහෙම කියලා කියන්න පුළුවන්. මට අදහසක් තියෙනවා කියලා කියන්නේ කොහොමද? I have an idea. මට අදහසක් තියෙනවා ඒකට කරන්න, ඉතින් වෙනුවෙන් කරන්න. I have an idea. මට අදහසක් තියෙනවා. එයා පැයක් නිදාගත්තා කියලා කියන්නේ කොහොමද? he slept an hour. එයා පැයක් නිදාගත්තා. he slept an hour. එයා පැයක් නිදාගත්තා. එතකොට අපි කියන්නේ කොහොමද? එයා පැය දෙකක් නිදාගත්තා කියලා. he slept 2 hours. he slept 2 hours. අපි කියන්නේ කොහොමද? එයා පැය 3ක් නිදාගත්තා කියලා. he slept 3 hours. he slept 3 hours. ගොඩක්ම අසනීපකාරයෙකුට අපි මොකද කරන්නේ? ඇම්බියුලන්ස් එකකට කතා කරන්න ඕනනේ. ඉතින් වගේ වෙලාවට වට කියන්න පුළුවන් call an ambulance. call an ambulance. ඇම්බියුලන්ස් එකකට කතා කරන්න. අසනීපකාරය ගොඩක්ම අසනීපයි. හොස්පිටල් එකට යන්න විදියක් නැහැ. සාමාන්‍යයෙන් හොස්පිටල් එකෙන් ඇම්බියුලන්ස් එක ආවට පස්සේ තමයි යවන්නේ. call an ambulance. ඇම්බියුලන්ස් එකකට කතා කරන්න. මට බිත්තරයක් බෙදලා දෙන්න කියලා ගෙදරදී කියනවනේ. වයිෆ්ට කියන්න පුළුවන්, අම්මට කියලා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩක් අය කන්න කැමති කම්බල නෙමෙයි බෙදලා. fry an egg for me. මට බිත්තරයක් බෙදලා දෙන්න. fry an egg for me. මට බිත්තරයක් බෙදලා දෙන්න. මට කණ එකක්කුමක් තියෙනවා. මට කණ එකක්කුමක් තියෙනවා කියලා කියන්නේ කොහොමද? මට කණ එකක්කුමක් තියෙනවා කියලා කියන්නේ I have an earache. I have an earache. මට කණ එකක්කුමක් තියෙනවා. එතකොට අපි කියන්නේ කොහොමද? මට බඩ එකක්කුමක් තියෙනවා. I have a stomach ache. I have a stomach ache. මට බඩ එකක්කුමක් තියෙනවා. I have a stomach ache. එතකොට මම අපි කියන්නේ කොහොමද? ඔළුව එකක්කුමක් තියෙනවා. I have a headache. I have a headache. මට ඔළුව එකක්කුමක් තියෙනවා. එහෙම තමයි කියන්න ඕන. අපිට කියන්න ඕනේ නවා ඒක පරණ බයික් එකක්. අපි කොහොමද කියන්නේ? It's an old bike. It's an old bike. ගෙදර තියෙන්නේ පරණ බයික් එකක්. ඉතින් ඒකට කියනවා අපි ඒක පරණ බයික් එකක් කියලා. It's an old bike. එතකොට අපි කියන්නේ කොහොමද? ඒක පරණ බයිසිකලයක්. It's an old bicycle. ඒක පරණ බයිසිකලයක්. It's an old bicycle. එතකොට අපි කියනවා ගෙදර තියෙන පරණ කාර් එක ගැන කියන්න ඕනේ. It's an old car. ඒක පරණ කාර් එකක්. ඒක පරණ කාර් එකක්. It's an old ඒක පරණ කාර් එකක්. අපි කියන්නේ කොහොමද? උදාහරණයක් මට පෙන්වන්න. උදාහරණයක් මට පෙන්වන්න. දැන් අපි වැඩ කර කර ඉන්නකොට මට උදාහරණයක් පෙන්වන්නකෝ. උදාහරණයක් පෙන්වන්නකෝ කියන්නකෝ. show me an example. මට උදාහරණයක් පෙන්වන්න. show me an example. මට උදාහරණයක් පෙන්වන්න. එතකොට තව ඔයාලට හදලා කියන්න තව එකක් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. තව වාක්‍යයක් හදලා බලමු අපි. අපි කියන්නේ කොහොමද? මට වෑන් එකක් පෙන්වන්න. show me a van. show me a van. TV එකක් පෙන්වන්න. show me a TV. show me a television. මට කෙල්ලෙක් පෙන්වන්න. show me a girl. show me a girl. මට කෙල්ලෙක් පෙන්වන්න. අද පොය දවසක් කියලා කියන්නේ කොහොමද? today is a poy day. today is a poy day කියලා. පොය දවස නිසා මම පොඩි කතාවක් කියන්න හිතුවා. ඔයාලා කල්පනා කරලා බලන්න අපි ඕනම කෙනෙක් බලන්නේ දැක්කොත් දකින්න කැමති ගොඩක් ලස්සන දේවල් නේද? ගොඩක් ලස්සන දේවල්. ලස්සන දේවල් කියලා කිව්වම ඉතින් ඕනම ගෑන් ළමෙක් වුණා ලස්සන කෙනෙක් දැක්කම කැමති, ගෑන් ළමෙක් පිරිමි ළමෙක් කැමති, ගෑන් ළමෙක් කැමති ලස්සන පිරිමි ළමෙක් දකින්න. ඒක වෙනම කතාවක්. නමුත් පාරකදී මග තොටදී ගොඩක් වෙලාවට වයසක කෙනෙක්, ආච්චි අම්මා කෙනෙක් වෙන්න පුළුවන්, සීයා කෙනෙක් වෙන්න ඔයාව දැක්කොත් ගොඩක් වෙලාවට අපි බලනවා අඩුයි නේද? බලනවා අඩුයි. බස් එක යනකොට වුණාමත් සීට් එකක් දෙන්න වුණත් අකමැති නේද? එහෙම වෙන්න හොඳ නැහැ. එහෙම වෙන්න හොඳ නැහැ කියලා කියන්නේ අපිත් දවසක ජීවත් වෙලා හිටියොත් මහලු වයසටපත් වෙනවා. ඒක අපි දැනගෙන මතක තියාගෙන නිතරම හැසිරෙන්න කරන්න ඕන. ඔයා ඉතින් peeraගෙඩියක් කන ගමන් ඉන්නේ. ඔය අතර ඔයාලට කෝල් එකක් එනවා. කෝල් එකක් එනකොට මොනවා හරි කනවා නම් අපි එහා පැත්තේ ෆෝන් එකේ ලයින් එකේ ඉන්න කෙනාට දැනෙනවනේ. ඉතින් එයා අහනවා ඔයා මොනවද කන්නේ? මං කන්නේ peeraගෙඩියක්. ඉතින් ඔක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I am eating guava. I am eating a guava. මම peeraගෙඩියක් කන ගමන් ඉන්නේ. හදිසියක් වෙන වෙලාවල් ඕන කෙනෙක්ට වෙන්න පුළුවන්. මේ හිටි හැටි වෙන්න පුළුවන් හදිසිය කියන දේ. ඉතින් අපි කොහොමද මේ හදිසියක් කියලා කියන්නේ කොහොමද? This is an emergency. This is an emergency.
මේක හදිස්සියක් කියලා කියන්නේ එහෙම තමයි. මට ඇදුම රෝගයක් තිබුණා කියලා කියන්න බෑ. මට කලින් ඇදුම රෝගයක් තිබුණානේ. ඇදුම රෝගයක් තිබුණා. I had an asthma attack. asthma th શબ્ද වෙන්නේ asthma attack. I had an asthma attack. අතේ කැක්කුම් එන්නේ මොකක් නිසාද? අතේ කැක්කුම් එන්නේ ගොඩක් දුරට අතකින් ඕනරට වැඩ කරන්න ගත්තම අතේ කැක්කුම එනවා. අත යට කරගෙන නිදාගත්තම අතේ කැක්කුම එනවා. ඒ වගේ එනවනේ. ගොඩක් වෙලාවට ඉතින් අපි ඒක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මගේ අතේ කැක්කුමක් තියෙනවා. I have an ache in my arm. මගේ අතේ කැක්කුමක් තියෙනවා. I have an ache in my arm. අපි කියන්නේ කොහොමද? මගේ පපුවේ කැක්කුමක් තියෙනවා. ගොඩක් වෙලාවට පපුවේ කැක්කුම් හැදෙනවනේ අයට. I have an ache in my chest. මගේ පපුවේ කැක්කුමක් තියෙනවා. ඔත්තේ ඉරට්ටේ කියන සංඛ්‍යා ගොඩක් පොදුයි ඉස්කෝලේ යන ළමයින්ට. ගොඩක් පොදුයි ඉස්කෝලේ කාලේදීම ගොඩක් දුරට අපිටත් පොදුයිනේ. ඔත්තේ ඉරට්ට. එතකොට අපි කියන්නේ කොහොමද 12 කියන්නේ ඉරට්ටේ සංඛ්‍යාවක් කියලා. 12 is an even number. එතකොට අපි කියන්නේ කොහොමද 13 කියන්නේ ඔත්තේ සංඛ්‍යාවක් කියලා. 13 is an odd number. කියලා තමයි 13 කියන්නේ ඔත්තේ සංඛ්‍යාවක් කියලා කියන්නේ.